ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න ඔයාලා අද එකතු කරන් තියෙන්නේ මගේ YouTube channel එකේ ගෙන දෙවනි Minecraft gameplay video එකට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඔයාලට මං මගේ YouTube channel එකේ කලින් මේ Minecraft game එකේ gameplay video එකක් ගෙනාවා. අනිවාර්යයෙන් ඒක බලන්න නැත්නම් ඒකත් බලන්න. ඉතින් මේ ගෙනලා තියෙන්නේ ඒ ගේම් එකේම දෙවනි වීඩියෝ එක. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මං ගේම් ස්පෝන් වෙච්ච එක මං පොඩ්ඩක් උඩට ආවා. මොකද මේ රෑ හින්දා සෙට් එකක් ආවා මට ගහන්න. මං ගාව ටූල් මොනවත් නැති හින්දා මං මේ උඩට නැගත්තා. ෆයිට් කරන්න බැරි හින්දා එකෙක් වගේ අවුලක් නෑ. දෙතුන් දෙනෙක්ම ආවා. ටික දෙනෙක් වැටුණා මේ මෙතන පල්ලෙහාට. එකෙක් නම් අං අතන ඉන්නවා. මකුළුවෝ තමා ෆ්‍රෙන්ඩ්ස් ගොඩක් ආවේ. ස්කෙල්ටන්ලා දෙන්නෙකුත්ද කොහෙද ආවා. ආ අර ඉන්නේ මකුළුවෙක්. ඌ නන් නෙමේද කොහෙද? එතන හිටියා. ඌ නෑ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් දැන් නම් උදේ වීගෙන එන්නේ. ඊර මාමත් එනවා මේ පැත්තෙන්. අද ෆ්‍රෙන්ඩ්ස් අනිවාර්යෙන් කොහොමද ටූල් ටිකක් හදාගන්න ඕනේ. සර් වෙන්න අතනත් ඉන්නවා මකුළුවෙක්. මකුළුවෝ අයියෝ. හරි බලමු. මෙතන ඉඳන් පැන්නොත් අවුලක් වෙන්නේ නැති වෙයිනේ. අරූට අතනින් එන්නත් බැරි පාටයි ෆ්‍රෙන්ඩ්ස්. මොකද කරන්නේ? අන්න වැඩි ෆ්‍රෙන්ඩ්ස්. මට අදහසක් ආවා අපි ක්‍රියාත්මක කරලා බලමු. අපි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙතනින් ෂිට්. අයියෝ, තව මං හිතුවේ මැරුණා තමා කියලා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි මෙහෙම වැඩක් කරමු හරිද? දැන් අපි ඉතින් බ්ලොක් ටිකක් ඔව් විතර කරලා බ්ලොක් ටිකක් කපාගෙන එතනක් තියෙන නයිස්. දැන් අතන එකෙක් ඉන්නනේ උගෙන් බේරෙන්න ඕනේ නේ අපි ඉස්සෙල්ලම. ඒ හින්දා ෆ්‍රෙන්ඩ්ස් මං කියනවට අපි අප්පට සිරි. අරූගෙන් බේරෙන්න එපා ෆ්‍රෙන්ඩ්ස් අපි ඔක්කොටම කලින්. ඒ හින්දා එතනින් ඔහොම වහන්න ඕනේ හරිද මේක? වහලා අනේ මේ ෆ්‍රෙන්ඩ්ස් මං කියන්නේ ඔච්චර දෙයක් ඕනේ නෑ. අපි මේ පැත්තෙන් යන්කෝ යන්න ඉවරයිනේ. අම්බෝ ෆ්‍රෙන්ඩ්ස් ඒක නම් නිකන් මේ අම්බෝ ඒක ඔයියෝ ෆ්‍රෙන්ඩ්ස් දැක්කද උන දේ ගැන සතුටු වැඩි සතුටු වෙන්න යන්න එපා කියන්නේ ඔන්න ඕකයි. දැක්කනේ මං කමක් නෑ ෆ්‍රෙන්ඩ්ස් අපි ගාව මොනවත් තිබ්බෙත් නෑ. මේ තමයි මෙතන ඉඳි මට ගැහුවේ ඊතල වෙන්න ඇති ෂෝට් එකට මේ. කමක් නෑ ෆ්‍රෙන්ඩ්ස් අපි ගාව මොනවත් තිබ්බේ නෑනේ. මං හිතුවේ ස්පයිඩර්ස්ලා කියලා. අල්ලේ. ඔයාලා ගහන්නේ නෑනේ. නෑ. හරි. ඉතින් එහෙනම් අපි අද දවසේ වැඩ පටන් ගමු. මට මේ නෙමෙයි ඕක් ටිකක් හොයාගන්න පුළුවන් වුණොත් හොඳයි. ඉතින් මේ පැත්තට යන්. දුවන දුවන යන්කෝ. ඕක් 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 ඕක්. ඒකෙන් තියෙනවා ඒක ඕනේ. එස් මෙහෙට යන් ඕක් නම් නැත්ත මන්ද මේ පැත්තේ. අපි සෝක් ඕනේ අපි මේකෙන් එකක් මේව කරමු නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ මම මේ වගේ සෙට් එක මේව කරගෙන ඔයාලා ආපහු හම්බෙන්නම්. හායි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මම මේ මේවා ටිකක් මේව කරගත්තා. දැන් අපි ඒවා ටික හතරෙන් මේව කරගමු. ඊට පස්සේ අපි ක්‍රාෆ්ටිං ටේබල් එකක් හදාගන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස්. අපි මේ විදියට හදාගමු ක්‍රාෆ්ටිං ටේබල් එක. නයිස්. අරගෙන ඉතින් ඒක මම දෙයක් කියන්න ඕන ෆ්‍රෙන්ඩ්ස් මේ මට මතක නෑ මේ හුඟ කාලයකට පස්සේ මයින්ක්‍රාෆ්ට් ප්ලේ කරන්නේ. මේ මට මතක නෑ කොහොමද අපි මේ දැන් අපි මේ දැන් අපි ගාව බඩු තියනවා කියමුකෝ. ඊට පස්සේ අපි මැරුණා. මැරුණාට පස්සේ ආපහු මේ බඩු ටික ගන්න පුළුවන් විදිහේ ක්‍රමයක් මොකක් හරි තිබ්බා වගේ මතකයක් තියෙනවා මට. මට මතක නෑ දැන් මට ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපි බඩු මේව කරන් අපි හොඳට දියුණු වෙලා ඉන්නකොට අපි මැරුණොත් කොහොමද අපි ගාව තිබ්බ බඩු ටික ආපහු අපි ගාවට ගන්නෙ කියන එක ගැන ඔයාලා දන්නවා නම්. කමෙන්ට් එකක් දාන්න යන්න. මට එහෙම විදියක් තිබ්බ වගේ මතකයක් තිබ්බ හින්දා ඇහුවේ. ඒ විදිය ඔයාලා දන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් අපි දැන් ක්‍රාෆ්ටින් ටේබල් එක මෙතනින් දාගෙන ස්ටික් අටකුත් අරගෙන අපි එහෙම එකක් හදාගෙන ඊට පස්සේ X එකක් හදාගෙන oh shit. Yes. ආ නෑ හරි. ඊට පස්සේ පිකැක්ස් එකක් හදාගන්න ඕනේ. ෂවල් එකක් නම් ඕනේ නෑ. අපි ඊට පස්සේ මේ සීඩ් ටික මොනවද? මේ සීඩ් ඕනේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරි, අපි ඊට පස්සේ අපේ ක්‍රාෆ්ටින් ටේබල් එකත් අරගෙන මෙතනින් යමු. මොනස ඉතින් අනිවාර්යෙන්ම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න ෆ්‍රෙන්ඩ්ස්. මට හම්බුණා විලේජ් එකක්. දැන් හිතෙන්නේ මේ විලේජ් එකක් කියලා. අපි ගිහින්ම බලමු ෆ්‍රෙන්ඩ්ස්. එළම තමයි. මේක විලේජ් එකක් වුණොත් අපි මෙතන නවතිමු. අපේ සේෆ්ටි එකටත් හොඳයි ඒක. මොක කරන්නත් ෆ්‍රෙන්ඩ්ස්, සේෆ්ටි ෆස්ට්. අපි ඉතින් මේ එතනට ගිහිල්ලාම බලමු විලේජ්. ඔව් ෂිට්, ඔහෙ. ය ය ය ය, ඔහෙ නෝ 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 නෝ. ඔව් ඔව්. එතන නෑ. එතනට, එතනට, එතනට. ඔව්, පලයන් එතන. වඬ, වඬ, වඬ. ෆ්‍රෙන්ඩ්ස්, අපි මේක මේ අපේ ගේ කරගමුද? ෆ්‍රෙන්ඩ්ස්, මට මේ මොනවත් මතක නෑ. මේක මොකද්ද කියලා දන්න කට්ටියත් කමෙන්ට් එකක් දාගෙන යන්න. හොඳ. ස්මිතිං ටේබල්. මේක නම් දන්නවද මන්ද? ඒකත් ෆ්‍රෙන්ඩ්ස් හරියට මතක නෑ මට. ඔයාලගෙන් තමයි ෆ්‍රෙන්ඩ්ස් මං මේ ගේම් එක ගැන දැනගෙන ඒක එහෙම කරන් යන්නේ. ෆ්‍රෙන්ඩ්ස් අපේම මේ තව දෙයක්. දැන් ඔයාලා කැමැත්තට අනුවනේ මම එක්කන්නත් ඕනේ. ඉතින් මේ මට ඔයාලා කියන් යන්න. මේ කියන් යන්න ෆ්‍රෙන්ඩ්ස් අපි මේ ගෙදර නවතිනවද? එහෙමත් නැත්තම් මේ ගෙදරම නවතිනවද නැත්තම් අපි මේ ගෙදර එකක් හදාගන්නවද කියලා. හරි, ඒක බෙඩ් එක. ෆ්‍රෙන්ඩ්ස් බෙඩ් නම් ගොඩක් තියෙනවා. මේක මොකෙක්වත් නෑ කියලා මං හිතනවා. මෙතනින් තව උඩට යන්න පුළුවන් නේද? බෑනේ. දැන් ඔහොම. හරි, ඕකේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ මං හිතනවා මේ ගේ නම් මට හොඳයි. ඔයාලා කැමැත්ත මට කියන් යන්න මේ ගෙදරම නවතිනවද? එහෙමත් නැත්තම් අපේම කියලා ගෙයක් හදනවද කියලා. ෆ්‍රෙන්ඩ්ස් එළම තමයි. ෆ්‍රෙන්ඩ්ස් අපිට හම්බුණා බෝ එකකුයි ඇරෝස් ගොඩකුයි. එළම තමයි. ඔය තියෙන අය ඇරෝස් වලට. ඒක බැලු. ෆ්‍රෙන්ඩ්ස් එළ අඩෝ. ෆ්‍රෙන්ඩ්ස් අපි එකක් චුට්ටක් ටෙස්ටිං පාරක් දාලා බලමු. වැඩිය ටෙස්ට් කරන්න යන්න හොඳ නෑ. මේකෙත් තියෙනවා. ෆ්‍රෙන්ඩ්ස් ඔඩෝ ෂීල්ඩ් එකක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස් ඈ. ෂීල්ඩ් එකක් තියෙ. මේ ගියේ නම් වාසනාවට හම්බෙච්ච ඈ. දැන් මොකෙට්වත් බය නෑ. දැන් තව චුට්ටක් ස්ටෝන් වලට ගිහිල්ලා එන්න වලට ගිහිල්ලා දැනට තියෙන මට්ටම ඉතින් ෆ්‍රෙන්ඩ්ස් සොම්බීස් ලගෙන් ආරක්ෂා වෙන ස්කෙලිටන් ලගෙනුත් එච්චර අවුලක් වෙන්නේ නැති වෙයි. මෙහෙම තිබ්බොත් නම් සාමාන්‍යයෙන් ඉතින් වෙන ඇටැක් කරන්න. ඔව් මේක ගලවලා බෑ නේද? දැන් මෙතන වින්ඩෝ එකක් ඕනේ නෑ කියලා හිතන තැනක් තියෙනවා. එතනට ඕනේ නෑ. මේ මොකද්ද? සෝඩ් ඈ? සෝඩ් ස්ටෝන් ස්ටෝන් සෝඩ් එකක්. Iron boots, leather cap. මට ඇහෙනවා මොකද ශබ්දයක් නේ. ෆ්‍රෙන්ඩ්ස් අපි මේ මෙතන මේක කඩමු ඈ. අපි දැන් අපි. ෆ්‍රෙන්ඩ්ස් මට මේ කරන්න නැති දේවල් හැම එකක් ගැනම මට ඔයාලා දන්න Minecraft ගහන සෙට් එක පොයින්ට් එකක් දාන් යන්න. ටාගට් එක ඉන්නවා මෙතන අපි. ෆ්‍රෙන්ඩ්ස් හොඳයි. හරි. නයිස්. ආපහු ගේ ඇතුළට. ෆ්‍රෙන්ඩ්ස් මං නම් මේ ගෙදරට පට්ට ආසයි, ඔයාලා කියන්න මොකද්ද හොඳ කියලා. ඔයාලා කියන දෙයක් තමා. ඔයාලා කිව්වොත් මේ ගෙදරම ඉන්න කියලා. මං මේ ගෙදර ඉන්නවා කියලා ෆ්‍රෙන්ඩ්ස් මේක අස්සට වෙලාම ඉන්නේ නෑ මං. කොහොමත් ගෙයක් හැදුවත් මයින් කන්න යනවා. අර මේවා ටික කරන්න යනවා ෆ්‍රෙන්ඩ්ස්. දැන් මේකේ තියෙනවනේ ඇඳ මේවා චෙස්ට් අර මේවා සෙට් එකම තියෙනවනේ. දැන් මේ අලුත් ගෙයක් හැදුවොත් මේකක් එහෙම සාමාන්‍යයෙන් හදන්න ටික අප්ඩේට් වෙනකන් ඉන්න වෙනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්. ඒ හින්දා ඔයාලා කිව්වොත් අලුත් ගෙයක් හදන්න කියලා මේ බඩු ටික දක්වා අප්ඩේට් වෙන්නත් ගොඩක් කල් යනවා අපිට. ඒ හින්දා මේ ගෙදරම ඉන්න එක හොඳයි කියලා මං හිතන්නේ. ඔයාලා කැමැත්තක් කියන්න. ඔය එහෙම කරමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් ඔය විදිහට අපි එහෙම කියලා බඩු ටිකකුත් මේවා කරගත්තා. මේක අපි හොයාගත්තා අප්ඩේට් වුණා කියන්න බෑ, මොකද කොහොමද හොරකම් කරපු ඒවා ටිකක් හින්දා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් හරි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් එළියට ගිහිල්ලා මේ වීඩියෝ එක ඉවර කරන්න. මට ඇහෙනවා ස්කෙල්ටන් කෙනෙක් මේ ජීවිතයෙන් සමුගන්න යන ආකාරයේ ශබ්දයක්. Shit. Oh shit, oh shit, oh shit. ස්කෙල්ටන්ටත් වැඩේ දෙමු නේ ෆ්‍රෙන්ඩ්ස්. මේක හරියන කේස් එකක් නෙමෙයි. ගහපන්. අපිටත් තියෙනවා ඔටුව, හරිද? එයා. එයා යන්න. මෙතන පිට ගහන්න. මං ඉස්සර හිටපු සසත් නෙමෙයි යකෝ. දැන් පයින් ගහගන්න. ඉස්සර බය දිව්වට දැන් දුවන්නේ නෑ. ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් ඒ මොකද්ද ආවේ? මොකද්ද ආවේ? ඔව්. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් පරිස්සමෙන් සාදරයෙන් ඉන්න. මේ දවස්වල ගම් වතුර පරිස්සමෙන් ඉන්න. ඉතින් ඔන්න ඔය විදිහට මේ ගේම් ප්ලේ වීඩියෝත් ඉවර කරනවා. අනිවාර්යයෙන්ම දැන් චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා නැත්නම් මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා මේ වීඩියෝ එක ගැන හිතෙන දේ ගැන ඔයාට කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ඉතින් මේ තියෙනවා මගේ ගෙදර. ඉතින් එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. මේ සසත් X mobile. එහෙනම් කොල්ලෝ අපි ගියා..